මේ මගේ දෙවැනි මල් සේල් එක. පළවෙනි මල් සේල් එකෙන් මල් ගත්ත ඔයාලා සියලු දෙනාටම බොහෝමත්ම ස්තුතියි. මගේ හදවතින් මං ස්තුති කරනවා පළවෙනි මල් සේල් එකෙන් මල් ගත්තු අයට. මේ මගේ දෙවැනි මල් සේල් එක අද මං පටන් ගන්නෙ. ඔයාලට මේ ඕකිඩ් පැලේ මේ බලන්න මලකුත් තියෙනවා ලස්සනයි කහ පාට මේ මල. සති දෙකක් විතර තියෙනවා මේ මල පිපුණාම. තව හොට්ටුත් තියෙනවා. හොට්ටුත් තියෙනවා ඕකිඩ් ගහ. මේ පළවෙනි එක. ඒ ඕකිඩ් ගහේ මේ බලන්න පොහොට්ටුවකුත් තියෙනවා තව. පොහොට්ටුවකුත් තියෙනවා මේ. ඒක දෙනවා 450 වෙන්න. මේ ගහ දෙනවා. ඒ දෙවැනියට තියෙන දෙවැනි එක. ඒක දෙනවා ඔයාලට 450 වෙන්න. මේ තුන්වෙනි එක ඇග්‍රිමා එකක් තුන්වෙනියට තියෙන්නේ. ඒක දෙනවා 400 වෙන්න. කැමති අය ඉල්ලන්නකෝ. මේ තියෙන්නේ හතරවෙනි ඇග්‍රිමා එක. ඒක දෙනවා 300 වෙන්න. මේ තියෙන්නේ පස්වෙනි එක. මේ බලන්න හරිම ලස්සනයි. ඒකේ කොළ හරි රටා මවලා තියෙනවා. හරිම ලස්සනයි. ඒකේ පැල තියෙනවා 1යි 2යි 3යි. මේ කඳ බලන්න යට ඉඳලම කට් කරලා ගන්න පුළුවන් පැල ඕන තරම් පැල හදා ගන්න පුළුවන් ඒකේ. ඒක රුපියල් 750 වෙන්න දෙනවා. ඒකේ පොඩි පැලේ තියෙනවා ඒක දෙනවා 350 වෙන්න. මේ තියෙන ඒකේ පොඩි පැලේ. බලන්නකො ලස්සන. මේ හරිම ලස්සනයි. ඒක 350 වෙන්න දෙනවා. ඒකේ පොඩි පැලේ. එතකොට ඊළඟට තියෙන්නේ මේ පැලේ මේක හයවෙනි එක. මේක දෙනවා රුපියල් 300 වෙන්න. මේ තියෙන්නේ හත ඇග්‍රිමා එක. ඒක දෙනවා රුපියල් 200 වෙන්න. මේ අටවෙනි එක, අටවෙනි පැලේ තියෙන්නේ මේ බලන්න මාර ලස්සන ඒකේ රටා මවල දැක්කම මට මේ පත්‍රේ මේ බලන්න මාරම ලස්සනයි, හරිම ලස්සනයි මේ බලන්න මේ හරිම ලස්සනයි. තව දැල්ලකුත් එනවා. ඒක දෙනවා 350 වෙන්න. මේ තියෙන්නේ නවවෙනි එක. මේ නවය. ඒ ඇග්‍රිමා එක ඒ නවවෙනි එක. ඒක දෙනවා 300 වෙන්න. මේ 10. පැල තියෙන මෙයාගේ ඕන තරමක් ඕගොල්ලන්ට ඕන නම් ඉල්ලන්න පැල තියෙන ඕන තරමක් මං දෙනවා. මේ තියෙන 10 වෙනි එක. මේ ඇග්‍රිමා එක මේ 10 වෙනි එක මේ බලන්න හරිම ලස්සනයි ඒකේ. අවුට්ලයින් දෙකක් දෙපැත්තෙන් ගිහිල්ලා මැදින් අවුට්ලයින් එකක් ගිහිල්ලා හරිම ලස්සනයි මේ පැලේ. ඒකේ තියෙන පැල හතරක් පහක් තියෙනවා. පහක් තියෙනවා. ඒක 250 වෙන්න දෙනවා. කෝච්චිය පිරෙන්න ලස්සනට හදා ගන්න පුළුවන් දැන් මම බලන්න. හරිම ලස්සනයි. මේ තියෙන 11 වෙනි 11 මේ තියෙන 11 මේ පැලේ මේ ඇග්‍රිමා එක ඒක දෙනවා රුපියල් 250 වෙන්න. ඒකෙත් තියෙන පැල තියෙන දෙකක්. පැල දෙකක් තියෙන ඒකේ. ඒක 250 වෙන්න දෙනවා. මේ ඇග්‍රිමා එක මේ තියෙන 12 මේක දෙනවා 200 වෙන්න. ඒකෙත් අවුට්ලයින් ගිහිල්ලා ඒක අරකේ රතු පාට අවුට්ලයින් එකක් මේකේ රෝස පාට අවුට්ලයින් එකක්. හරිම ලස්සනයි. මේ තියෙන 13 වෙනි එක 13 මේ ඇග්‍රිමා එක ඒක දෙනවා 200 වෙන්න. මේ තියෙන 14 දෙනවා 250 වෙන්න. මේ 15 මේක පෝච්චිය පිරෙන්නම ලස්සනටම හැදලා තියෙන බානක හරිම ලස්සන රුපියල් 300 වෙන්න දෙනවා ඒක. 300න් දෙනවා. පැල තියෙන ඕන තරමක් ඉල්ලන්න ඕන කෙනෙකුට. මෙන්න මෙයා මට අලුත් එක්කෙනෙක්. මේ බලන්න හරිම ලස්සනයි. මේ පත්‍ර මාරම ලස්සනයි. එයා 16. එයා ඉල්ලන්න එයා දෙනවා 350 වෙන්න. 17ට ඉන්නේ මෙන්න මෙයා. පෝච්චියක දැම්මහම මෙයා පිරෙන්න හැදෙනවා. පෝච්චිය පිරෙන්න හරිම ලස්සනට හැදෙන්නේ මෙයා. මෙයා හරිම ලස්සනයි පෝච්චි එක දාලා පිරෙන්න හැදුවාම ඉස්සරහා තියාගන්න පුළුවන්. එයා දෙනවා රුපියල් 200 වෙන්න. පඳුරක්. මේ තියෙන ලකි ප්ලාන්ට් පැලයක්. ලකි ප්ලාන්ට්. බලන්න ලකි ප්ලාන්ට් පැලයක්.. අඩි 2ක් විතර උසයි. 18 වෙනි එක. එයා දෙනවා 150 වෙන්න. 19 වෙනි එක මෙයා දෙනවා. මෙයාගේ දැන් මේ වැලකුත් තියෙනවා. මෙයා හදාගන්න පුළුවන්. කෝටුවක් ගහලා ලස්සනට හදාගන්න පුළුවන්. එයා දෙනවා 150. අපේ ගෙදර පූසත් ඇවිල්ලා මේ බලන්නකො මේ සුදු එක්කෙනා. සුදු යන්න අහකට. මේ 20 අන්තිම එක මෙන්න මෙයා දෙනවා 150 වෙන්න. මෙයාත් ආධාරකයක් ගහලා මෙයා ලස්සනට හදාගන්න පුළුවන්. ආධාරකයක් ගහලා මෙයා ලස්සනට හදාගන්න පුළුවන්. මේ බලන්නකො මේ හරිම ලස්සනයි. මම අද වීඩියෝ එක තනියම කරේ. ඒකයි මේ පොඩ්ඩක් මේ පොඩි පොඩි අවුල් තියෙනවද දන්නේ නැහැ. ඉතින් ඔයාලට හොඳට පේනවද දන්නේ නැහැ. බලන්නකෝ ඔයාලා කැමති මල් වර්ග තියෙනවා නම් බලලා WhatsApp message එකක් දාන්න මට මල් ඉල්ලලා පැල ඉල්ලලා. බොහොම ස්තුතියි සියලු දෙනාටම.